ගමක ජීවය රැඳිලා තියෙන්නේ ඒ ගමේ ඉස්කෝලේ ඇතුලේ. නිකවැරටි ගල්කඩවල කනිෂ්ඨ විද්‍යාලය කියන්නේත් දහසක් බලාපොරොත්තු මැද අකුරු කරන දරුවන් පිරිසකගේ තෝතැන්නක්. හැබැයි මේ දරුවන්ගේ අධ්‍යාපන ගමන අද එක තැනක නැවතිලා තියෙනවා. පොඩි අඩුපාඩුවක් නිසා. වර්තමාන අධ්‍යාපන රටාව ඇතුලේ නිබන්ධන, ප්‍රශ්න පත්‍ර සහ වැඩ පත්‍රිකා කියන්නේ අත්‍යවශ්‍ය දේවල්. නමුත් මේ පාසලේ දරුවන්ට තමන්ගේ ප්‍රශ්න පත්‍ර ටික පිටපත් කරගන්න කිලෝමීටර් ගණනාවක් ඈත තියෙන නගරයට යන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම ඒ සඳහා යන වියදම මේ දරුවන්ට වගේම පාසලටත් ලොකු බරක්. මේ ගැටලුවට තියෙන හොඳම විසඳුම තමයි පාසලටම කියලා ටොසිබා වර්ගයේ ෆොටෝකොපි යන්ත්‍රයක් ලැබෙන එක. ටොසිබා යන්ත්‍රයක් විශේෂයෙන්ම තෝරාගන්නේ එහි තියෙන කල් පැවැත්ම සහ අඩු පිරිවැයකින් වැඩි වැඩ කොටසක් කරගන්න තියෙන හැකියාව නිසායි. මේක උපකරණයක් විතරක් නෙවෙයි, මේ දරුවන්ගේ දැනුම බෙදා දෙන යන්ත්‍රයක්. අපි දන්නවා ඔබ වැනි දානපතියන් සමාජයට යහපතක් කරන්න නිරන්තරයෙන් සොයන බව. ඔබ ලබා දෙන මේ දායකත්වය මේ පාසලේ ඉගෙන ගන්න දරුවන් සිය ගණනකගේ අනාගතය ආලෝකමත් කරන්න හේතු වේවි. පින් අතේ වැඩක් විතරක් නෙවෙයි, මෙය රටේ අනාගතය වෙනුවෙන් සිදු කරන ආයෝජනයක්. ඔබට පුළුවන්ද මේ පුංචි දරුවන්ගේ ලෝකය දිනවන්න අත්වැලක් වෙන්න? අලුත් හෝ භාවිතා කළ මට්ටමේ පවතින ටොසිබා ෆොටෝකොපි යන්ත්‍රයක් පරිත්‍යාග කිරීමෙන් හෝ ඒ සඳහා මූල්‍යමය දායකත්වයක් ලබා දීමෙන් ඔබටත් මේ උදාර මෙහෙවරේ කොටස්කරුවෙක් වෙන්න අවස්ථාව තියෙනවා. නිකවැරටි ගල්කඩවල කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පති HMRK මහගිරිල්ල මහත්මයා. එතුමගේ දුරකථන අංකය 077 411 0650 077 411 0650. මේ දුරකථන අංකයට කතා කරලා ඔබට පුළුවන් මේ පාසල වෙනුවෙන් ඔබගේ උදව්ව කරන්න.